සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ රසවත් විදිහට කොහොමද මීට් බෝල්ස් වලින් බිරියානි එකක් හදාගන්න කියලා. ඉතින් එහෙනම් අපි මුලින් බලමු දැන් මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ බිරියානි හදාන්න ලෑස්ති කරන් තියෙනවා. කලින් පෙඟෙන්න තියාගත්තු බාස්මති 100 ග්‍රෑම් 300ක්. පැයක් විතර පෙඟෙන්න තියාගත්තා නම් ඇති. තක්කාලි ටිකක් ඕන වෙනවා. ඉඟුරු, සුදු ලුණු, සුදු රට තේ හැන්දක් විතර, කුරුඳු පොතු, කරාමු නැටි, එනසා, බේ ලීව්ස්. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා චිකන් මීට් බෝල්ස්. මම චිකන් මීට් බෝල්ස් කලින් වීඩියෝ එකකින් හදලා තියෙන්නේ කොහොමද ගෙදරදීම හදාගන්න කියලා. මම ඒකේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඒ වීඩියෝ ලින්ක් එක දාලා දෙන්නේ. ඒ ලින්ක් එක බලාගෙන ඔයගොල්ලන්ට පුළුවන් මේ චිකන් මීට් බෝල්ස් හදාගන්න. ඊළඟට අවශ්‍ය වෙනවා ලුණු කුඩු බටර් ග්‍රෑම් 50 70ක් වගේ ඕන වෙනවා. ඊට අමතරව කහ කුඩු තේන භාගයක් තියෙනක් වගේ. ඊට අමතරව චිකන් ස්ටොක් වතුර එක. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මේ අපේ බිරියානි එක හදාගන්න ඕන වෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද මේ බිරියානි එක හදාගන්න කියලා. මුලින්ම අපි සුපුරුදු පරිදි භාජනයකට මෙන්න මේ විදිහට බටර් ටික දාගෙන මේ බටර් ටික හොඳට දිය කරගන්න ඕනේ. බටර් ටික දිය වුණාට පස්සේ මම ඒකට දාගන්න බේ ලීව්ස්, එනසා, කරාමු නැටි, කුරුඳු පොතු සහ සූදුරු ටික දාගෙන මේක පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට පොඩ්ඩක් ෆ්‍රයි වුණාට පස්සේ දැන් අපි මේකට දාගන්න ඕනේ සුදු ලුණු සහ ඉඟුරු ටික. දැන් මේ ඉඟුරු සුදු ලුණු ටිකත් පොඩ්ඩක් හොඳට ටෙම්පරාදු කරගන්න ඕනේ. එතකොට තමයි මේ බටර් වලට හොඳට සුවඳ අල්ලලා හොඳ රසක් එන්නේ බත් එකට. දැන් අපි ඉඟුරු සුදු ලුණු ටිකත් හොඳට ටෙම්පරාදු වෙලා තියෙන්නේ. දැන් මේකට දාගන්න ඕනේ මම අර හීනෙට චොප් කරගත්තු රට ලුණු ටික. මේ රටලුණු ටිකත් මේක හොඳට කලවම් කර කර මේක විනාඩි 3ක් 4ක් විතර හොඳට ටෙම්පරාදු කරගන්න ඕනේ. පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ රන්වන් පාට වෙනකන්. දැන් ලුණු ටිකත් හොඳට ටෙම්පරාදු වෙලා තියෙන්නේ. දැන් මේකට අපි දාගන්න ඕනේ පොඩ් කෑලි වල කපාගත්තු තක්කාලි ටික. මේ තක්කාලි ටිකත් විනාඩි 3ක් 4ක් විතර කුක් කරගන්න ඕනේ. විනාඩි 3ක් 4ක් විතර මෙහෙම අපි කුක් කරගත්තට පස්සේ දැන් තක්කාලි ටිකයි ලුණු ටිකයි හොඳට ගානට කුක් වෙලා තියෙන්නේ. දැන් මේකට අපි මීට් බෝල්ස් ටික දාගෙන මේ මීට් බෝල්ස් ටික පොඩ්ඩක් කලවම් කරගන්න ඕනේ මේ ලුණුත් එක්ක. දැන් මීට් බෝල්ස් ටික මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගත්තට පස්සේ මේකට දාගන්න ඕනේ අපි කහ කුඩු, ඒත් එක්කම ලුණු කුඩු ටිකක් දාගෙන මේක තව ටිකක් හොඳට කලවම් කර කර මේක පොඩ්ඩක් උයා ගන්න ඕනේ. එතකොට මේ මීට් බෝල් ටික මේ ලුණු සුදු ලුණු තක්කාලි වලින් හොඳට විනාඩි 4-5ක් විතර කුක් වෙනවා. එතකොට තමයි මේකේ මේ මීට් බෝල් වල තියෙන රස මේ කරි එකට හොඳට උරා ගන්න. ඉතින් ඕගොල්ලන්ට පේනවා දැන් මීට් බෝල්ස් ටිකක් පොඩ්ඩක් විතර ෆ්‍රයි වෙලා දැන් හොඳට මේ කුක් වෙලා තියෙන්නේ. දැන් කොහොමද මීට් බෝල් ටික කලින් කුක් කරගෙන තියෙන අපි ස්ටිම් කරගෙන තියෙන්නේ. දැන් මේක මේ ලුණුත් එක්ක මේ හොඳට තැම්බිලා හොඳට රස කරි එකක් ගන්න හැදිලා තියෙන්නේ. දැන් අපි ඊළඟට මේකට දාගන්න ඕනේ මම අර කලින් පෙඟෙන්න තියාගත්තු බාස්මති හාල් ටික. මේ බාස්මති හාල් ටික දාගෙන දැන් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. කලවම් කරගෙන විනාඩියක් විතර මේ බටර් වලින් මේ තෙලෙන්න මේ බත් ටික පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ විදිහට විනාඩියක් විතර බත් එක ටෙම්පරාදු කරගත්තට පස්සේ දැන් මේකට දාගන්න ඕනේ චිකන් ස්ටොක් වතුර ටික. මම චිකන් ස්ටොක් එකේ මිලිලීටර් 300ක් විතර වගේ වෙන්න දාගත්තා. ඊට පස්සේ මදි පාඩුවට බත් එක සම්පූර්ණයෙන් වැහිලා සෙන්ටිමීටර් භාගයක් විතර උඩට හිටන විදිහට ගන්නට එනකන්
ඉතුරු ටිකට මම වතුර පුරා ගන්නවා. මේ විදිහට දාගත්තට පස්සේ අපි දැන් පියනකින් වහගෙන මේ බත් එක හොඳට කුක් කරගන්න ඕනේ. ටික වෙලා ගියාට පස්සේ දැන් ඔයගොල්ලන්ට පේනවා දැන් වතුර ටික හොඳට නටනවා. දැන් මේ කියන්නේ හාල් ටික තැඹීගෙන ඉන්නේ. දැන් තව ටික මේක කුක් කරගන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට පේනවා දැන් වතුර මට්ටම බාස්මති හාල් වලින් යටට ඇවිල්ලා තියෙන්නේ. දැන් වතුර ටික හිඳිලා තියෙන්නේ සෑහෙනට. දැන් මෙන්න මේ විදිහට බත් එක හදාගෙන දැන් මේකේ ගින්දර සම්පූර්ණයෙන්ම අඩු කරගෙන මේක පියනකින් වහගෙන තව විනාඩි 5ක් 6ක් විතර මේකේ තියෙන වතුර ටිකත් හිඳිනකම් කුක් කරගන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට පේනවා දැන් වතුර සම්පූර්ණයෙන්ම හිඳිලා තියෙන්නේ. දැන් පොඩි තෙත ගතියක් තියෙන බත් එකේ. දැන් මේක අහව පාර මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගෙන මෙන්න මේ විදිහට බත් එක අහව පාරක් හදා ගන්න ඕනේ. හදාගෙන දැන් මම කරන්නේ මේක ලිප වහගෙන නිමාගෙන අහව පාර මේක පියනකින් වහගෙන මෙහෙම රස්නෙන් මේක නිවෙන්න දෙනවා. මේක කුක් වෙන්න දෙනවා තව විනාඩි 10ක් විතර. එතකොට මේ බත් එක සම්පූර්ණයෙන්ම ඒ ඇතුලේ තියෙන රස්නෙන් ඒ වාෂ්ප වලින් බත් එකේ අර ඉතුරු ටිකත් සම්පූර්ණයෙන්ම කුක් වෙනවා. සාමාන්‍යයෙන් බිරියානි බත් එකක් හදනකොට සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට තමයි හොඳ රහට එන්න හදා ගන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍යයෙන් බිරියානි බත් එකක් හදනකොට මෙන්න මේ විදිහට තමයි ගින්දර පොඩ්ඩක් පාලනය කර මෙන්න මේ විදිහට හදා ගන්න ඕනේ. එතකොට බෙරි වෙන්නේ නැතුව හොඳ බත් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් හරි දැන් මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම බත් එක උඩින් දාගෙන තියෙන පොඩ්ඩක් චොප් කරගත්ත පාසලි ටිකක් ඕගොල්ලන්ට පුළුවන් කොත්තමල්ලි පොළ ටිකක් දාගන්න. ඉතින් මෙන්න මේ විදිහට හදලා ගෙදරදී තියෙන කඩවල වලින් ගන්න හැතුව ඕගොල්ලන්ට රසවත් බිරියානි එකක් හදලා පිළිගන්නන්න. ඉතින් නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඕල් හැමෝටම සුබ දවසක්.